තාමත් ඉස්සර විදියටද යවන්නේ? එහෙනම් මේ වීඩියෝ එක පිටරට ඉන්න ඔයාලට. දවස් ගණන් අරන් අමතර ගාස්තු ගෙවාගෙන අඩු රේට්ස් වලට ලංකාවට සල්ලි යවපු කාලේ ඉවරයි. මහන්සි වෙලා හම්බ කරන ඔයාලගේ මුදල් උපරිම වටිනාකමකින් කිසිම ගාස්තුවක් නැතුව විනාඩියකටත් වඩා අඩු කාලයක් තුලදී යවා ගන්න පුළුවන් ටැප් ටැප් සෙන්ඩ් ඇප් එකෙන් විතරයි. ටැප් ටැප් සෙන්ඩ් ඇප් එක පාවිච්චි කරන විදිය හරිම ලේසි. මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ App Store එකෙන් හරි Play Store එකෙන් හරි ටැප් ටැප් සෙන්ඩ් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඊට පස්සේ ඔයාලගේ විස්තර එකතු කරලා ඇකවුන්ට් එක හදාගන්න ඕනේ. මෙතනදී ඔයාලගේ ෆෝන් නම්බර් එක ඇඩ් කළාම කන්ෆර්මේෂන් කෝඩ් එකක් ලැබෙයි. ඒක එන්ටර් කළාට පස්සේ ඔයාලගේ ඇකවුන්ට් එක රෙඩි. දැන් තියෙන්නේ ඔයාලා සල්ලි යවන රට තෝරන්න. ඊට පස්සේ යවන මුදල ඇතුළත් කළාම ඔප්ෂන් එකක් එනවා ප්‍රොමෝ කෝඩ් එකක් ඇඩ් කරන්න. ඉතින් මේකට ඔයාලා කෞෂිබෙල් කියන ප්‍රොමෝ කෝඩ් එක ඇඩ් කළොත් ඔයාලට චාන්ස් එකක් ලැබෙනවා යවන මුදලට අමතරව මෙන්න මේ බෝනස් මුදල් ලබා ගන්න. හැබැයි මතක තියාගන්න මේ බෝනස් ලැබෙන්නේ පළවෙනි පාර විතරයි. දැන් කරන්න තියෙන්නේ මුදල් ලැබෙන කෙනාගේ බැංකු ගිණුමේ විස්තර ඇතුළත් කරලා සිකියුරිටි ක්වෙස්චන් එකක් විදියට අහන ඔයාගේ උපන්දිනය ඇතුළත් කරලා අවසාන වශයෙන් ඔයාලා මුදල් යවන හේතුව සඳහන් කරලා ටැප් කරන්න තමයි. ලේසි පහසුයි. අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මේක ශ්‍රී ලංකා මහ බැංකුවේ අනුමැතිය ලැබුණු ලෝකෙ පුරා විසිරී ඉන්න ලක්ෂයකට වඩා වැඩි පිරිසකගේ ආදරය විශ්වාසය දිනාගත් ඇප් එකක් නිසා බය වෙන්න කිසිම හේතුවක් නෑ. එහෙනම් අද ඉඳලා ටැප් ටැප් සෙන්ඩ් කරන්න පටන් ගන්න.